සායන පොත පොලිස් මොරපොලට ලබා දී නිවසේතම ඖෂධ ගෙන්වා ගැනීමට කටයුතු කරන ලෙස කොළඹ දිස්ත්‍රික්කයේ මේ වන විට හුදකලා කොට ඇති ප්‍රදේශවල ජනතාවට සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් සිසඥ වෛද්‍ය අසීල ගුණවර්ධන දැනුම් දී සිටිනවා. මෙහිදී වැඩිදුරටත් අදහස් පළ කරමින් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මෙසේ කියා සිටියා. කොළඹ මහනගර සීමාව තුළ උතුරු කොළඹ සහ මැදකොළඹ ප්‍රදේශ කිහිපයක් මේ වන විට හුදකලා කොට තිබෙනවා. එම හුදකලා කරන ලද ප්‍රදේශවල අධික රුධිර පීඩනය දිය වේදියා වැතුළු අනිකුත් රෝග සඳහා ප්‍රතිකාර ලබා ගන්නා රෝගීන් සිටිනවා නම් ඔවුන්ගේ නිල්ලිමක් කරනවා කොළඹ මහනගර සීමාවේ ඔබගේ ළඟම තිබෙන සායනයට ගොස් ලියාපදිංචි. නැතිනම් ඔබගේ සායන පොත ළඟම තිබෙන පොලිස් මුරකොළට ලබා දුන හොත් ඔබට අවශ්‍ය ඖෂධ ඔබට හෝ ඔබගේ නිවසේටම ලබා දීමට අපට හැකියාව තිබෙනවා. හුදකලා කර තිබෙන ප්‍රදේශ සඳහා වෛද්‍ය කණ්ඩායම් කිහිපයක් යොදවා ජංගම සායන පවත්වාගෙන යනවා. එම ජංගම සායන වලින් හෝ නැතිනම් සායන පත්‍රිකාව අප වෙත ලබා දුන හොත් අදාළ රොහලෙන් අවශ්‍ය ඖෂධ නිවසේටම ලබා දීමට අපි කටයුතු කරනවා. කිසියම් හෝ රෝගීෙකුට සායනයකට පැමිණීමට නොහැකි නම් මේ ක්‍රමය අනුගමනය කරන විදිහට ඉල්ලා සිටිනවා. ඊයේ දිනේදී නව කොවිඩ් ආසාදිතයන් 335ක් වාර්තා වුණා. එයින් කොළඹ මහනගර සීමාවේ රෝගීන් 167ක් වාර්තා වුණා. වැඩිපුරම රෝගීන් ප්‍රමාණයක් වාර්තා වන්නේ දැනට හුදකලා කර ඇති අටලුගම ග්‍රාම නිලධාරී කොට්ටාසෙන්. එහි සිටින අනුගුත් රෝගීන් හඳුනා ගැනීම සඳහා අද දිනයන් එහි නියදි පරීක්ෂාවන් සිදු කරනවා.